ආයුබෝවන් පුංචි දුවේ පුතේ. අද අපි කතා කරන්නේ අපිට කළ හැකි වෙනස්කම් කියන මාතෘකාව ගැන. දුවේ පුතේ, මේ ලෝකයේ බොහෝ යහපත් දේවල් සිදු වෙනවා නේද? පුංචි අපිට යහපත් වෙනස්කම් තුළින් මේ දේවල් වෙනස් කරන්න පුළුවන්. අපි කුඩා කල සිටම ධනාත්මකව සිතන්න, යහපත් දේවල් කරන්න පුරුදු වෙන්න ඕනේ. අපි මේ පාඩමෙන් අද කතා කරන්නේ පුංචි අපිට කරන්න පුළුවන් යහපත් වෙනස්කම් මොනවද කියලා. දුවේ පුතේ, බලන්න මේ පන්ති කාමරය දිහා. මේ මොන වගේ පන්ති කාමරයක්ද? බලන්න ඩෙස්ක් පුටු තියෙන හැටි හැමතැනම නේද? අපි ගත්ත උපකරණ, පොත්, පෑන්, පැන්සල් මේ සියල්ලම තැනින් තැන විසිරිලා. බලන්න මේ පන්ති කාමරය පිළිවෙලයිද අපිළිවෙලයිද? අපිළිවෙලයි නේද? අපි ආස නෑ නේද මෙහෙම පන්ති කාමරයක ඉගෙන ගන්න. මේ බලන්න මේ පන්ති කාමරේ හරිම ලස්සනයි. හරිම පිළිවෙලයි නේද? අපි ආස මේ වගේ පන්ති කාමරයක ඉගෙන ගන්න නේද? දුවේ පුතේ, අපි බලමු අපිළිවෙලට තියෙන පන්ති කාමරයක මොනවද අපිට දකින්න ලැබෙන්නේ කියලා. ඩෙස්ක් පුටු අපිළිවෙලට තබා තිබීම. බලන්න මේ පන්ති කාමරේ ඩෙස්ක් පුටු තියෙන හැටි නේද? කිසිම පිළිවෙලක් නැහැ නේද? ඒ වගේම තමයි පන්ති කාමරේ මකුළු දැල් බැඳිලා තියෙනවා. බලන්නකෝ ඔයාලගේ පන්ති කාමරවල බිත්තිවල වහලේ නේද තැනින් තැන මකුළු දැල් බැඳලා තියෙනවා. ඒ වගේම තමයි දුවේ පුතේ බිත්තිවල ඇලවූ රූප බාගට ගැලවෙලා තියෙනවා. පුංචි ඔයාලගේ නිර්මාණ ඒ වගේම ලස්සන පින්තූර අපි පන්ති කාමරේ අලංකාරයට එල්ලනවනේ. මේ දේවල් පැත්තක් ගැලවිලා ඉරිලා නේද? පැත්තෙන් පැත්ත එල්ලිලා තියෙනවා. අපි මෙහිම පන්ති කාමරේ තියෙනවට ආස නෑ නේද? ඒ වගේම තමයි දින දර්ශනීය ඇකිලිලා තියෙනවා. පැත්තකින් රෝල් වෙලා උඩට තියව දැකලා තියෙනව නේද? එහෙම ඇකිලිලා තියෙන දින දර්ශන මෙන්න මේ වගේ පන්ති කාමරවල අපිට දකින්න ලැබෙනවා. ඒ වගේම තමයි පුතේ අපි පන්ති කාමරයේදී භාවිතා කරන කළු ලෑල්ල එහෙම නැත්නම් සුදු ලෑල්ල හොඳින් මකා දමා නොතිබීම. පාඩමක් ඉවර වෙලා ඒ පාඩම අවසානයේදී අපි කතා කරපු දේවල්, ලියපු දේවල් මේ කළු ලෑල්ල එහෙම නැත්නම් සුදු ලෑල්ල ලියලා තියෙනවා නේද? ඒවා දවස පුරාම මේවේ අපිට ප්‍රදර්ශනය වෙනවා දකින්න තියෙනවා. ඒ කියන්නේ මකලා නැහැ. මෙහෙම නේද? ඊළඟට ඔරලෝසුවේ වෙලාව නතර වී තිබීම. හැම පන්ති කාමරයකම දුවේ පුතේ අපි ඔරලෝසුවක් බිත්තියේ එල්ලනව නේද? හැබැයි ටික කාලයක් යනකොට මේ ඔරලෝසුවේ වෙලාව නතර වෙනවා. මේ අපි කතා කරේ දුවේ පුතේ අපිළිවෙලකට පන්ති කාමරයේ තියෙන දක්නට ලැබෙන දේවල් ගැන. දුවේ පුතේ, අපිට මෙන්න මේ වගේ ලස්සනට පිළිවෙලට පන්ති කාමරයක් තබා ගන්න නම් පුංචි අපිට මොනවද කරන්න පුළුවන් කියලා අපි කතා කරමු. අපි හැමෝටම දුවේ පුතේ අපේ පන්ති කාමරේ පිරිසිදුව ලස්සනට තියාගන්න නම් අතු ගන්න පුළුවන්. ඒ වගේම තමයි පන්තියේ ඩෙස්ක් පුටු තීන්ත ගාලා ලස්සනට නේද තිබිය යුතු තැන්වලම තියන්න පුළුවන්. අපි ඉඳගෙන ඉඳලා නැගිට්ටහම ඒ පුටුව පස්සට ඇදලා පැත්තෙන් පැත්තට හරවලා දාන්නේ නැතුව අපි નિયમિત ක්‍රමයට අපේ පන්ති කාමරේ ඩෙස්ක් පුටු තියාගන්න අපිට පුළුවන්. ඒ වගේම තමයි දුවේ පුතේ සති දෙකකට වරක්වත් අපිට පුළුවන් පන්ති කාමරේ මකුළු දැල් කඩලා ඉවත් කරන්න. පැරණි රූප වෙනුවට අලුත් රූප එකතු කරලා ලස්සනට පන්ති කාමරේ පිළිවෙලට හොඳින් අලවලා තබන්න පුළුවන්. ඒ වගේම තමයි දුවේ පුතේ පන්ති කාමරේ දින දර්ශනය පිළිවෙලට ලස්සනට හැකිලෙන්නේ නැතුව එල්ලලා තබන්න පුළුවන්. අපි භාවිතා කරන කළු ලෑල්ල එහෙම නැත්නම් සුදු ලෑල්ල අපේ පාඩමක් කරලා අවසානයේ අපි පාසල නිම වෙලා යන මොහොතේ අපිට හොඳින් මකලා දමන්න පුළුවන්. ඒ වගේම තමයි ඔරලෝසුවේ වෙලාව නතර වෙලා නම් අපිට පුළුවන් නව වියලි කෝෂයක් දාලා වෙලාව නිවැරදිව තබන්න පුළුවන්. මේ බලන්න අපි මේ කතා කරපු දේවල් පුංචි ඔයාලට ඔයාලගේ අත් දෙකෙන් කරන්න පුළුවන් දේවල් නේද?
එහෙනම් දුවේ පුතේ අපේ පන්ති කාමරය ලස්සනට තියාගන්න අපිට මේ දේවල් කරන්න පුළුවන්. පන්ති කාමරය විතරක් නෙවෙයි දුවේ පුතේ අපිට පන්ති කාමරයෙන් පිටත තියෙන ස්ථාන තියෙනවා. අපි බලමු ඒවා මොනවද කියලා. බුදු මැදුර, ක්‍රීඩා පිටිය, ආපන ශාලාව, මල් පාත්තිය, පුස්තකාලය. මේ තියෙන පුතේ අපේ පන්ති කාමරයෙන් පිටත අපේ පාසල් පරිසරයේ දකින්න ලැබෙන තවත් ස්ථාන කිහිපයක්. දුවේ පුතේ අපි බලමු අපේ බුදු මැදුර කොහොමද අපිරිසිදු වෙන්නේ අපිලිවෙලට තියෙන්නේ කියලා. අපි මල් පූජා කළාට පසුව මල් ආසනය පිරිසිදු කරන්නේ නැති වුනහම පුතේ අපිරිසිදු වෙන්නේ. පිළිවෙලක් නැති වෙනවා. ඒ වගේම තමයි බුදු පිළිමය හා බුදු මැදුර තියෙන තැන නිසි ලෙස පිරිසිදු කරන්නේ නැහැ. දූවිලි පිරීලා, කුණු පිරීලා, කූඹි ඉන්නවා නේද? අපි નિયમિત විදිහට පිරිසිදු නොකිරීමෙන් බුදු මැදුර අපිලිවෙලට අපිට දකින්න තියෙන්නේ. මෙන්න මේ වගේ ලස්සන බුදු මැදුරක් අපිට තියාගන්න නම් අපි මොනවද කරන්නේ? හැමදාම අපි මල් පහන් පූජා කරලා අවසානයේ එහෙමත් නැත්නම් පාසල නිමා වෙන්නට පෙර අපිට පුළුවන් උදෑසන අපි පූජා කරපු මල් අයින් කරන්න. ගිලම්පස පෙන් කෝප්පේ අයින් කරලා සෝදලා අපිට පිළිවෙලට නම්වලා තියන්න පුළුවන්. ඒ වගේම තමයි බුදු මැදුර නිසි ලෙස පිරිසිදු කරන්න පුළුවන්. දූවිලි පිය දාලා, මකුළු දැල් කඩලා, අතු ගාලා ලස්සනට පිරිසිදු කරන්න පුළුවන්. මල් පාත්ති. අපි හැමෝගෙම පාසල් වල මල් පාත්ති දකින්න ලැබෙනවනේ. කොහොමද පුතේ මල් පාත්තියක කිසිම පිළිවෙලක් නැහැයි කියලා කියන්නේ අපි? එකක් තමයි මල් පැල වලට වතුර නොදැමීම. පුතේ මල් පැල වලට වතුර දැම්මේ නැති වුනහම ඒ මල් පැල වේලිලා යනවා. ඒවා මැරෙනවා. එතකොට මල් පාත්තියේ කිසිම ලක්ෂණක් නැහැ. තනින් තන පැල මැරිලා ගිහිල්ලා. අපිට මල් පාත්තියක අපිට පිළිවෙලක් දකින්න නැහැ නේද? ඒ වගේම තමයි මල් පාත්තියේ වල් පැල වැඩිලා තියෙනවා. කියන්නේ ඔය තනකොළ කියලා කියන්නේ නේද? මල් පැල වලට වඩා මල් පාත්තියේ තියෙන වල් පැල නේද? එහෙනම් දුවේ පුතේ මෙන්න මේ වගේ ලස්සන මල් පාත්තියක් තියාගන්න පුංචි අපිට මොනවද කරන්න පුළුවන්? අපිට දිනපතා උදේ හවස මල් පැල වලට වතුර දාන්න පුළුවන්. ඒ වගේම තමයි මල් පාත්ති වල වැවිලා තියෙන වල් පැල ඉවත් කරලා අපිට පොහොර යොදන්න පුළුවන්. එහෙම කළාම අපේ මල් පාත්තිය හරිම ලස්සනට පිළිවෙලට පුංචි අපිට තියාගන්න පුළුවන්. පුස්තකාලය අපේ පාසල් වල අපිට අමතරව පොත්පත් කියවන්න තියෙන තැන තමයි මේ පුස්තකාලය කියලා කියන්නේ. කොහොමද පුස්තකාලයක් අපිලිවෙලට තියෙන්නේ? එකක් තමයි පොත්පත් වල දූවිලි වැදිලා තියෙනවා. අනෙක තමයි පොත් පිළිවෙලට අදාළ ස්ථානයේ නොතිබීම. මෙහෙම වුණාම පුතේ අපේ පුස්තකාලය හරිම කැතයි නේද? අපි ආස නෑ නේද මේ වගේ තැන්වලට? අපි ආස මෙන්න මේ වගේ ලස්සන පිළිවෙලට තියෙන පුස්තකාලයකට නේද? බලන්න මේ පොත් රාක්ක දිහා හරිම පිළිවෙලට ලස්සනට පොත් අහුරලා තියෙනවා. හරිම පිරිසිදුයි. ඒ වගේම තමයි බලන්න මේසවල පොත්පත් වැඩිපුර නැහැ. Taman කියවන පොත පමණයි එතන තියෙන්නේ නේද? ඒ වගේම තමයි තනින් තන පොත් පේන්න අපිට නැහැ. අදාළ දේ පමණයි තියෙන්නේ. මෙන්න මෙහෙම තියාගත්තාම පුතේ අපිට ලස්සන පුස්තකාලයක් පිළිවෙලට තියෙන පුස්තකාලයක් අපේ පාසල තුල පුංචි ඔයාලට ගොඩනගන්න පුළුවන්. ක්‍රීඩා පිටිය අපි හැමෝම සෙල්ලම් කරන්න යන තැනක් නේද? අපි ආස තැනක්. දුවේ පුතේ මේ ක්‍රීඩා පිටිය කොහොමද අපිලිවෙල වෙන්නේ? තනකොළ අපිලිවෙලට වැවී තිබීම. පොත සමහර පිට්ටනි වල තනකොළ වැවිලා අපිට සෙල්ලම් කරන්නවත් බැහැ නේද? ඒ වගේම තමයි ගල් කැබලි කුණු රොඩු තැන තැන විසිරීලා තියෙනවා. සමහර අවස්ථාවලදී පුංචි ඔයාලා ටොෆී කනවා. ඒ වගේ ටොෆී කොළ මේ පිට්ටනි පුරා දානවා. ගස්වල කොළ රොඩු වැටිලා තියෙනවා. මෙහෙම වුණාම ක්‍රීඩා පිටියක් ලස්සන නෑ. හරිම අපිලිවෙලයි නේද? මේ බලන්න මෙන්න මේ වගේ ලස්සන ක්‍රීඩා පිටියක් තියාගන්න නම් පුංචි අපිට මොනවද කරන්න පුළුවන්? තනකොළ නිසි මට්ටමකට අපිට කපන්න පුළුවන්. ඒ වගේම තමයි ගල් කැබිලි කුණු රොඩු තියෙන දේවල් අපිට අයින් කරලා පිරිසිදුව තියාගන්න පුළුවන්. ආපන ශාලාව
මේ බලන්න දුවේ පුතේ මේ ආපන ශාලාව දිහා. මොකද මේ ආපන ශාලාව දිහා බැලුවම පේන්නේ හරිම අපිලිවෙලයි නේද? බලන්න ආහාර තැනින් තැන වැටිලා, වතුර විසිරිලා, කෑම උයන තැන බිම කෑම වැටිලා, වතුර වැටිලා හරිම අපිලිවෙලයි නේද? කොහොමද පුතේ අපිට ආපන ශාලාව පිළිවෙලට තියාගන්න පුළුවන්? මේ බලන්නකෝ මේ තියෙන්නේ පිළිවෙලට තියෙන ආපන ශාලාව. අපිට පුළුවන් ආහාර බෙදා ගන්නකොට අඬුව ඒ වගේම හැඳි භාවිතා කරන්න. එහෙම නැත්නම් ආහාර බෙදලා දෙන්න නිශ්චිත කෙනෙක් ඉන්න පුළුවන්. බලන්න එයා ඇඳුම ඇඳලා තියෙනවා. හිසට හිස්සුමක් දාලා ඒප්‍රන් එකක් ඇඳලා හරිම පිළිවෙලයි. ඒ වගේම තමයි පුතේ ආහාර ගැනීමට ඉඳ ගැනීමට තියෙන පුටු මීගාවට ආහාර තබා ගැනීමට තියෙන මේස හරිම පිළිවෙලට තියලා තියෙනවා. පිරිසිදුව තියලා තියෙනවා. ආහාර නියමිත ක්‍රමයට ගබඩා කරලා තියෙනවා. ඒ වගේම තමයි පුතේ ඉතුරු වන ආහාර අපිට ඉවතලන්න කුණු බඳුලක් තබලා තියෙනවා. අපිට පිළිවෙලකට අපේ ආපන ශාලාව පාසලේ තියෙන ආපන ශාලාව පිළිවෙලකට තියාගන්න නම් දුවේ පුතේ අපිට මෙන්න මේ දේවල් අපිට කරන්න පුළුවන්. දුවේ පුතේ අපේ පාසල විතරක් නෙවෙයි නිවසාවට පරිසරයත් අපිට පිරිසිදුව තබා ගන්න ඉතාමත් අත්‍යවශ්‍යයි. අපි බලමු මොනවද අපිට කරන්න පුළුවන් දේවල් කියලා. එකක් තමයි අපේ නිවසේ පුතේ දිනපතාම අපි බැහැර කරන අපද්‍රව්‍ය තියෙනවා. දි รา පත් වෙන දේවල්. මේ දි รา පත් වෙන අපද්‍රව්‍ය අපිට එක්තැනකට එකතු කරලා දුවේ පුතේ කොම්පොස්ට් පොහොර නිෂ්පාදනය කරන්න පුළුවන්. ඒ වගේම තමයි දුවේ පුතේ අපේ ගෙදර නිවසේ දිරන්නේ නැති ද්‍රව්‍ය අපි ඉවතලනවා. බීදුරු, ප්ලාස්ටික්, පොලිතින් වගේ දේවල් අපිට මේවා වෙන්වෙන්ව බඳුන් වල දමන්න පුළුවන්. බඳුන් නැත්තම් පෝර උර වගේ දේවල් භාවිතා කරලා වෙන්වෙන් වශයෙන් අපිට ගබඩා කරන්න පුළුවන්. මේවා දුවේ පුතේ ප්‍රතිචක්‍රීයකරණය කරනවා. අපිට ඒ වගේ තැන්වලට මේවා ගෙනහිල්ලා දෙන්න පුළුවන්. ඒ වගේම තමයි අපේ නිවසාවට ඩෙන්ගු මදුරුව බෝ වෙන ස්ථාන තියෙනවා. මේ ස්ථාන අපිට පිරිසිදු කරන්න පුළුවන්. මදුරුව බෝ වෙන ස්ථාන අපිට ඒ තැන් අපිට මදුරුව බෝ කරන්න නැති වෙන්න නේද? ටයර් වගේ තියෙන දේවල් අයින් කරලා පොල් කටු ටින් කැබලි අයින් කරලා අපිට පිරිසිදුව තියාගන්න පුළුවන්. ඒ වගේම තමයි අපේ නිවසට පුතේ හොඳින් වාතාශ්‍රය ලැබෙන විදිහට අපිට නිවස සකස් කරගන්න පුළුවන්. අපේ නිදන කාමරයේ විශේෂයෙන් නේද? ජනේලයෙන් හොඳට හිරු එළිය අපේ නිවස තුලට වැටෙන විදිහට අපි සකස් කරගන්න ඕන. මේ පුතේ අපිට කරන්න පුළුවන් දේවල් ගැන තමයි මේ කතා කළේ. දුවේ පුතේ අපි මෙතෙක් කළා කතා කළේ පුංචි අපිට වෙනස් කරන්න පුළුවන් දේවල් ගැන. හැබැයි දුවේ පුතේ පුංචි අපිට වෙනස් කරන්න බැරි තැනුත් තියෙනවා. අපි ඒ මොනවද කියලා කතා කරමු. එකක් තමයි ගොඩනැගිලි පිහිටි ස්ථාන. අපිට පුතේ ගොඩනැගිලි පිහිටි ස්ථානවල මේ තියෙන වෙනස්කම් කරන්න යන්න බෑ. ඒ වගේම තමයි අනතුරු සිදුවේ හැකි ස්ථාන. සමහර අනතුරු දුවේ පුතේ අපිට පේන්නේ නැහැ. නමුත් අපිට ඒ වගේ අනතුරු සිදුවේ හැකි ස්ථාන අපිට වෙනස් කරන්න යන්න හොඳ නැහැ. ඒ වගේම තමයි අපිරිසිදු වෙලා තියෙන ලිම් තියෙනවනේ. අපි අපිරිසිදු ජලයේ තියෙන ලිම් පිරිසිදු කරන්න යන්න හොඳ නැහැ. පුංචි අපිට ඒවා කරන්න බෑ. ඒ වගේම තමයි උස් ස්ථාන පිරිසිදු කිරීම. දුවේ පුතේ උස් ස්ථානවල පිරිසිදු කිරීම හරිම අනතුරුදායකයි. මොකද පහළට ලිස්සලා වැටෙන්න පුළුවන් නේද? හරිම අනතුරුදායකයි. ඉතින් දුවේ පුතේ මෙන්න මේ වගේ ස්ථාන පුංචි අපිට වෙනස් කළ නොහැකි ස්ථාන. ඒ නිසා මෙවැනි ස්ථාන වලදී අපි ඉතාමත් සැලකිලිමත්ව කටයුතු කරන්නට ඕනේ. දුවේ පුතේ පන්තියේ අපි හැවොම එකතු වෙලා වැඩ කරන විට සැලකිලිමත් වෙන්න ඕන කරුණු තියෙනවා. එක පවිත්‍රතාවය. පවිත්‍රතාවය කියලා කියන්නේ පුතේ පිරිසිදුකම. දෙක අනවශ්‍ය දෑ ඉවත් කිරීම. අපේ පන්තියේ තියෙනවා නම් අපිට ඉගෙන ගන්නට සහ අපිට භාවිතා කරන්න අනවශ්‍ය දේවල් ඒ දේවල් සියලුම දේ අපිට ඉවත් කරන්නට පුළුවන්. මේවා අපි පන්ති කාමරය තුල තියාගන්නවයි කියන්නේ පුතේ පන්තියේ කුණු ගොඩ ගහනවා කියන එක නේද? ඒ හින්දා අපිට අනවශ්‍ය දේවල් ඉවත් කිරීම තාමත් අත්‍යවශ්‍යයි.
ඒ වගේම තමයි භාණ්ඩ හා උපකරණ නියමිත ස්ථානවල තැබීම. දුවේ පුතේ අපි ගන්න සෑම භාණ්ඩයක්ම උපකරණයක්ම අපේ ඒ කාර්යය අවසන් වෙලා නියමිත ස්ථානවල තබන්න අපි පුරුදු පුහුණු වෙන්න ඕන. ඒ වගේම තමයි දුවේ පුතේ අලංකරණය වැඩි දියුණු කරන්න. අපේ පන්තිය පිටත පාසල් වත්ත අපිට ගොඩාක් අලංකාර කරන්න ගොඩක් වැඩ අපිට කරන්න පුළුවන්. ඒ වගේම තමයි දුවේ පුතේ ක්‍රමානුකූල බව වැඩි දියුණු කිරීම. පිළිවෙල අපේ පාසල් වත්ත පන්ති කාමරේ ඉතාමත්ම පිළිවෙලට තබා ගන්න අපි පුරුදු පුහුණු වෙන්න ඕනේ. එදිනදා ජීවිතයේ නිවසේදී අපිට කළ හැකි ධනාත්මක වෙනස්කම් මොනවද කියලා අපි දැන් කතා කරමු. දුවේ පුතේ අපිට විවේකීව ඉන්න වෙලාවට අපේ පැරණි ගස්වල ඉවතලන මුල් කෙබලි අරගෙන අපිට රුක්කලා නිර්මාණය කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපේ ගෙවත්ත නිවසේ පරිසරය මල් හිටවලා එළවලු පැල හිටවලා ලස්සනට තියාගන්න පුළුවන්. ඒ වගේම තමයි අපේ නිවසේ මදුරුව බෝ වෙන ස්ථාන අපිට විනාශ කරන්න පුළුවන්. අපේ ගෙවත්තේ තියෙන සෝදාපාලු වෙලා යන තැන් වලට කාණු දාන්න, බැමි දාන්න, පොල්ලෙලි වගේ දේවල් අතුරන්න පුංචි අපිට කරන්න පුළුවන්. අපේ කාමරය ලස්සනට පිරිසිදුව පිළිවෙලට අස් කරලා ලස්සනට තියාගන්න පුළුවන්. අපේ කාමරය විතරක් නෙවෙයි පුතේ අපේ නිවසත් අපිට ලස්සනට පිරිසිදුව පිළිවෙලට තබා ගන්න පුංචි අපිට කරන්න පුළුවන්. දුවේ පුතේ පන්ති කාමරයේ හා පිටත අපිට කරන්න පුළුවන් ධනාත්මක වෙනස්කම් මොනවද කියලා අපි කතා කරමු. අපි ආසයින ලස්සන පන්ති කාමරයක් අපේ පාසලේ අපි පවත්වා ගන්න. අපිට පුළුවන් පුතේ අපේ පන්තියේ ඩෙස්ක් පුටු වල තීම් තාලේප කරන්න. ඒ වගේම පන්ති කාමරයේ පිටත සහ ඇතුළත බිත්ති වල තින් තාලේප කරන්න පුළුවන්. පන්ති කාමරයේ තියෙන ඩෙස්ක් පුටු පිළිවෙලට තබන්න පුළුවන්. ආදර්ශ පාට පන්ති කාමරයේ අපිට ප්‍රදර්ශනය කරන්න පුළුවන්. ඒ වගේම තමයි අලංකාර පින්තූර පන්තියේ එල්ලීම කරන්න පුළුවන්. පන්තියේ මකුළු දැල් බැඳලා තියෙනවා නම් අපිට ඒවා කඩලා පිරිසිදු කරන්න පුළුවන්. ඒ වගේම දුවේ පුතේ අපේ පන්ති කාමරයේ වගේම අපේ පාසලේ පිටත පරිසරයත් අපිට ලස්සනට තියාගන්න අපිට පුළුවන්. අපිට පන්ති කාමරයේ ඉදිරිපස අපිට ලස්සනට මල් හිටවන්න පුළුවන්. ඒ වගේම මල් විතරක් නෙවෙයි දුවේ පුතේ එළවලු පළතුරු වගේ පැලක් සිටවන්න පුළුවන්. වල් පැලෑටි ගලවලා දමන්න පුළුවන්. මිදුළු අතු ගාලා ලස්සනට පිරිසිදුව තබා ගන්නත් පුළුවන්. ඒ වගේම තමයි ජලයේ බැස යන්න කාණු පද්ධති සකස් කරන්න පුළුවන්. ලස්සන ආදර්ශ පාට අපිට නිර්මාණශීලීව පාසල් වත්තේ ප්‍රදර්ශනය කරන්න පුළුවන්. මේ පුතේ අපි කතා කළේ පන්ති කාමරයේ වගේම පිටත පුංචි අපිට කරන්න පුළුවන් ධනාත්මක වෙනස්කම් පිළිබඳව. දුවේ පුතේ මේ විදිහට පන්ති කාමරය සහ පිටත පරිසරය ලස්සන කරගන්න පිරිසිදු කරගන්න අපිට උපකරණ අවශ්‍ය වෙනවා. අපි බලමු මේ උපකරණ මොනවද කියලා. මකුළු දැල් කඩනය, කොස්ස, ඉදල, රේඛය, දූවිලි පිස්නය, හුණු කොට්ටය, කුණු බඳුන, උදැල්ල. මේ තියෙන්නේ පුතේ අපිට මේ කාර්යයන් කරගන්න අපිට උදව් වන උපකරණ. දුවේ පුතේ පුංචි ඔයාලට පාසලේ නිවසේ හොඳ අධිෂ්ඨානයකින් යහපත් වෙනස්කම් කරන්න පුළුවන් නේද? මේ දේවල් ආරම්භ කරන්න ඕනේ පුතේ තමන් විසින්මයි. ඒ සඳහා පන්තියේ ඉන්න යහළුවෝ එහෙලියෝ ඒ වගේම අපේ නිවසේ දෙමව්පියෝ සහෝදර සහෝදරියෝ අපිට උදව් කරගන්න පුළුවන්. ඒම වුණාම පුතේ අපිට යහපත් සමාජයක් අපිට හදන්න පුළුවන්. එහෙම වුණාම අපිට හොඳ වින්දනයක් සතුටක් අපිට ලැබෙනවා. එහෙනම් දුවේ පුතේ හොඳ යහපත් සමාජයක යහපත් ධනාත්මකව වෙනස්කම් කරන්න පුංචි ඔයාලටත් පුළුවන් නේද? අද අපි කතා ඉගෙන ගත්තේ දුවේ පුතේ අපට කළ හැකි වෙනස්කම් පිළිබඳව. ආයෙත් දවසක අලුත් පාඩමකින් හමුවමු. පුංචි ඔයාලට සුබ දවසක්.